ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි බලන්න යන්නේ කොහොමද ඔයාගේ social media links උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා Facebook use කරනවා නම් Facebook එක, ඒ වගේම Instagram, Twitter මේ වගේ social medias ඔයා use කරනවා නම් ඔයාලට පුළුවන් මේ social media වල ඔයාගේ links share කරන්න. ඔයා මේ link share කරද්දී Facebook වල link එක share කරනවා නම් Facebook link එක වෙනම, ඒ වගේම Instagram වල link එක වෙනම, Twitter වල link එක වෙනම මේ විදිහට තමයි ඔයාලට share කරන්න වෙන්නේ. අද අපි බලමු කොහොමද මේ links හැම එකක්ම තනි link එකක් විදිහට create කරලා එක link එකක් share කරලා ඒකෙන් ඔයාගේ account හැම එකක්ම අනිත් අයට බලන්න පුළුවන් වෙන්න හදන්නේ කියලා. අපි මේ විදිහට link ඔක්කොම තනි link එකක් විදිහට create කරගන්නේ Linktree කියන website එකෙන්. මම මේකේ link එක description එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් මේ Linktree කියන website එකට එකකින් එන්න. ඒ වගේම comment section එකේ දාලා තියන්නම්. මේ Linktree කියන website එකට ආවට පස්සේ ඔයාලට තියෙනවා ඔයාගේ account එකක් create කරගන්න. ඔයාගේ දැනටමත් account එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මෙතන username එක password එක දීලා මෙතන login වෙන්න. එහෙම නැත්නම් ඔයාලට account එකක් නැත්නම් create one කියන එකට click කරලා ඔයාලට පුළුවන් new account එකක් create කරගන්න. මේ විදිහට create account කියන එකට ගියාට පස්සේ මෙතනින් ඔයාලට username එකක් දෙන්න පුළුවන්. username එකට ඔයාගේ links වල ඔයා වැඩිපුරම පාවිච්චි කරලා තියෙන username එක දෙන්න. උදාහරණයක් විදිහට Facebook එකේ තියෙන නමම Instagram, Twitter හැම එකටම දීලා තියෙනවා නම් ඔයා මෙතන ඒ නම දෙන්න. දීලා මෙතනින් ඔයා මේ Linktree කියන වෙබ්සයිට් එක access කරන email එක. මෙතනින් email එක type කරලා මෙතනින් ඔයා email එකේ password එක නෙමෙයි. මෙතනින් ඔයා අලුත් password එකක් create කරගන්න. strong password එකක් create කරලා මෙතන terms and conditions වලට මෙතනින් tick එක දාලා මෙතනින් sign up with email කියන උඩ click කරන්න. ඊට පස්සේ verify code එකක් එනවා. verify code එක ආවට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ account එක verify කරගෙන මේ Linktree කියන website එකට sign up වෙන්න. දැන් ඊට පස්සේ අපි Linktree කියන website එකට login වුණාට පස්සේ අපිට මේ වගේ interface එකක් පේනනේ. මෙතන මම මගේ details set කරලා තියෙන්නේ මේ මගේ account එකේ ඉන්නේ. මෙතනින් ඔයාලට පුළුවන් links කියන එකට ගිහිල්ලා මෙතනින් display වෙන්න ඕන නම. උදාහරණයක් විදිහට මෙතන preview එකකුත් අපිට පේනවා. මෙතන මම WhatsApp link එක add කරලා තියෙන්නේ. මෙතන මම නම් name එක දීලා තියෙනවා. ඒ name එකෙන් තමයි මෙතන පෙන්නන්නේ. ඒ වගේම අපිට මෙතන edit icon එකෙන් pencil icon එක උඩ click කරලා problem මේවා edit කරගන්න. මෙතන link එකත් ඒ විදිහටම edit කරන්න පුළුවන්. මේ විදිහට ඔයාලට එකෙන් links මෙතන add කරන්න පුළුවන්. වගේ Facebook, YouTube, Instagram මේ වගේ ඔයාගේ තියෙන links ඔක්කොම මේ විදිහට add කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට දැන් ඕන්න මේ මෙතන තියෙන link එක උඩට ගෙනියන්න. එහෙනම් ඔයාලට පුළුවන් මේ dot තියෙන තැනින් මේ විදිහට drag කරලා උඩට මේ විදිහට move කරන්න. මේ විදිහට කරන්න පුළුවන්. ඒතර මෙතනින් preview එකක් change වෙනවා. ඔයාලට මේ විදිහට ඔයාගේ details ඔක්කොම මෙතන add කරන්න පුළුවන්, links ටික add කරන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාලට ඔයාගේ account icon එක පෙන්නනවා. මේ මම add කරලා තියෙන හින්දා පෙන්නන්නේ. මෙතනින් මම my account කියන එකට යනවා. my account වල ගියාට පස්සේ මෙතනින් ඔයාගේ account එකේ නම, ඒ වගේම email address එක පෙන්නනවා. ඊට පස්සේ මෙතනින් plan එක තියෙන්නේ free. මම free plan එක තමයි use කරන්නේ. මෙතන username එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ username එක change කරන්න, password reset කරන්න වගේ දේවල් පුළුවන්. ඒකම account එක delete කරලා දාන්නත් පුළුවන්. මේ දේවල් ඔයාලට මෙතනින් කරන්න පුළුවන්. මම දැන් back වෙනවා. ඒ වගේම ඔයාලට මෙතනින් default දෙන links වලට අමතරව තව ඔයාලට links add කරන්න ඕන. මෙතන add new එකට ගිහලා කලින් වගේම add කරන්න පුළුවන්. ඒ වගේම මම මෙතන WhatsApp එකට මම මේ image එක add කරලා තියෙනවා. මේක add කරලා තියෙන්නේ මෙතන තියෙන image thumbnail කියන icon එක. thumbnail කියලා තමයි අපිට පෙන්නන්නේ. මෙන්න මේ icon එක click කරලා ඔයාගේ desktop එකෙන් නැත්නම් mobile phone එකෙන් කරනවා නම් ඒක මෙතන select කරලා දීලා මේ වගේ preview එකක් එන්න හදන්න පුළුවන්. තව ඔයාලට පුළුවන් මෙතන මේ links schedule කරන්න පුළුවන්. ඒ වගේම lock කරන්න පුළුවන්. ඒ වගේම analyze බලන්න පුළුවන්. මෙතන lifetime analyze වෙනවා අපිට. කී දෙනෙක් මේ අපේ links view කරලා තියෙනවද, ඒ වගේම click කරලා තියෙනවද කියලා. ඒවා මෙතනින් උඩින් පෙන්නනවා. දැන් අපි appearance කියන උඩ click කරලා අපි appearance panel එකට ආවට පස්සේ මෙතනින් ඔයාගේ profile picture එක පෙන්නනවා. ඒක ඔයාලා මෙතනින් මම add කරලා ඉන්න තමයි මේ විදිහට පෙන්නන්නේ. මෙතනින් ඔයාලට profile picture එක add කරන්න පුළුවන්, නැත්නම් remove කරන්න පුළුවන්. මේවා දේවල් පුළුවන්. ඒ වගේම මගේ profile එකේ title එක මෙතනින් පෙන්නන ඕන විදිය. මගේ මෙතන පෙන්නන්නේ Yohan Malinda YM graphics කියලා මෙතන. ඒ වගේම bio එක hello welcome කියලා මගේ තියෙන්නේ. ඒ විදිහට මෙතනින් bio එක පෙන්නනවා. ඔයාලට මේ දේවල් මෙතනින් customize කරන්න පුළුවන්. ඒ වගේම themes තියෙනවා අපිට. මෙතනින් upgrade කරොත් අපිට කැමති විදිහට theme එකක් create කරගන්න පුළුවන්. එහෙම නැත්නම්
ඩිෆෝල්ට් දෙන තීම්ස් අපිට යූස් කරන්නත් පුළුවන්. මේ වගේ ලස්සන එක ඇනිමේෂන් යන විදිහේ ඩිෆෝල්ට් තීම්ස් තියෙනවා. gradient themes තියෙනවා. මේවට යූස් කරන්න පුළුවන්. ඒ වගේම buttons ටිකත් මෙතන ඔයාලට කැමති විදිහට buttons යූස් කරන්න පුළුවන්. මෙතන කැමති buttons තියෙනවා. මේ ඔක්කොම හැබැයි අප්ග්‍රේඩ් කරලා ගන්න දෙන buttons තමයි තියෙන්නේ. ඊළඟට අපි යමු settings වලට. settings වලට ආවට පස්සේ අපිට මෙතන support banner කියලා තියෙනවා. support banner. මෙතන තියෙනවා social icon කියලා. මෙතන social icons වලින් තමයි අපිට මෙතන icon පේන්නේ. නැත්නම් අපිට අතරින් image ඉස්සෙල්ලාම පේන විදිහට thumbnail වලින් image add කරන්න පුළුවන්. මෙතන position එක button එක දීලා මෙතන email address එක, Facebook URL එක, Facebook link එක, Twitter එක, Instagram, YouTube, SoundCloud මේ වගේ ඔයගොල්ලෝ ගාව තියෙන links ඔක්කොම මෙතනින් add කරන්න පුළුවන්. add කරලා මෙතනින් ඔයාලා ඒවා click කරලා ගිය දෙනෙක් කියනවා analyze බලන්නත් පුළුවන්. ඊට පස්සේ අපි යන් analyze වලට. දැන් analytics වල අපිට පෙන්නනවා lifetime analytics එක වෙනනේ මෙතන views 10යි, click 2යි. ඒ කියන්නේ අපේ link එක ඇවිල්ලා view කරලා තියෙනවා 10 දෙනෙක්. ඒ වගේම මේ links click කරලා තියෙනවා. මගේ social media links click කරලා තියෙනවා දෙන්නේ. මේ වගේ ඔයාලට පෙන්නනවා. ඒ වගේම මෙතන activity එකෙන් ඔයාලට දවසත් එක්ක කොහමද link click rate එක, මේ දේවල් total view, unique view මේ හැම එකම පෙන්නනවා. ඊළඟට මෙතන upgrade කියලා තියෙනවා. මේ upgrade කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ මේ account එක update කරගන්න. මේක plans 4ක් තියෙනවා. හතරෙන් පළවෙනි එක තමයි free plan එක $0.0යි. මේන් ඔයාලට unlimited links දාන්න පුළුවන්, social media icons, videos, music මේ හැම එකම add කරන්න පුළුවන්. ඊළඟට $5 package එක USD $5ක් මාසෙට මේකට add කරන්න තියෙන්නේ. මේකෙදි අපිට free plan එකට වඩා තව දේවල් ටිකක් add වෙනවා. ඒ වගේම මේ විදිහට තමයි මේ pro plan එක $9යි මාසෙට. ඒ වගේම premium package එක $24යි මාසෙට. ඒකම අපිට premium package එක $24 කේදී lowest transaction fee එකක් තියෙන්නේ 0.5ක lowest price එකක් තියෙන්නේ. මේ විදිහට plans 4ක් තියෙනවා. ඔයාලට sign up with pro එතනින් ඔයාලට කැමති plan එක තෝරලා මේකට pay කරලා ඔයාලට මේක use කරන්න පුළුවන්. මේ විදිහට ඔයා මේ ඔයාගේ links ටික add කරලා ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් preview එක බලන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතනින් my link කියලා තියෙනවා. මෙතනින් ඔයාගේ URL එක Linktree කියලා ඔයාගේ username එක තමයි තියෙන්නේ. ඔයා අතන දෙන username එක තමයි මෙතෙන්දී link එකක් විදිහට ඔයාලට දෙන්නේ. ඔයාගේ Linktree link එක. ඊට පස්සේ ඔයාලට මේක copy කරගන්න පුළුවන්. copy කරලා ඔයාලට ඕන කෙනෙකුට උදාහරණයක් විදිහට ඔයාලට graphic designer කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඔයාගේ Facebook, YouTube, WhatsApp ඔයාගේ මේ හැම social media එකක්ම මේ Linktree වලින් එක link එකකට හදාගෙන ඒ link එක share කරලා ඔයාගේ client එකට එයාට කැමති, එයාට පහසු social media network එකකින් වත් එක ගනුදෙනු කරන්න ගෙන්න පුළුවන්. මේ වගේ ගොඩක් වාසි දේවල් තියෙනවා මේකේ. හොඳයි අද අපේ වීඩියෝ ඉවරයි. වීඩියෝ එක හොඳ නරක ඒ වගේම ගැටලු මාරු දෙනවා මම ඔයාලට පාලින් කමෙන්ට් එකක් දාන්න. මතකතොර අතපාට subscribe button එක click කරලා මම ඔයාලට වීඩියෝ එකක් දාපු ගමන් notification ගෙන්න ගන්න. හැමෝටම සුබ දවසක්.